පුළුවන් තරම් හිත නිවාගෙන ඉන්න. මොකද මේ ගෙවෙන කාලය ගැන විශ්වාසය තියන්න එපා. ඒක හේතුව තමයි මේ පෘථුවිය පිරිසුදු කිරීමේ ක්‍රියාවලිය තමයි මේ ආරම්භ වුණේ. මේ තමයි සුන්දරම යුගය. පෘථුවිය එක පැත්තකින් පිරිසුදු කරනවා. ඒක සුනාමියෙන් පටන් ගත්ත වැඩපිළිවෙල. එක පැත්තකින් පෘථුවිය පිරිසුදු කරනවා. අනිත් පැත්තෙන් ධර්මයේ වටේ පිරිස ගොඩ නගනවා. ඒකයි තරුණියන්ගේ එහෙම ධර්මයට උත්තේජනය වැඩි දැන්. ඒක කරන්නේ මේ ලෝක ධර්මතාවය. හේතුව තමයි අනාගතේ රහතුන්ගේ යුගයක් එනවා. හේතුව තමයි මේක 2500ක් නම මේ බුදුවරුන්ගේ සාම්ප්‍රදායික සම්ප්‍රදායක් තියෙනවා බුදු කෙනෙක්ගේ ඒ කියන්නේ ධර්මයේ පවතින කාලය තුල මේක දැන් කොච්චරක්ද පවතිනවා කියන්නේ මේ බුද්ධ ශාසනය 5000ක් නේ. 5000 දෙකට බෙදුවාම කීයද? 2500යි. ඒ කියන්නේ සාමාන්‍ය ක්‍රමය තමයි ඒක සරල රේඛාවක් නෑ. ඒක දෙකට බෙදුවාම උඩටම ගිහින් බුද්ධ ශාසනය කඩා වැටෙන්න ඕන හරි මැදදී. 2500න් සම්පූර්ණ උඩට ගිහින් බිමටම වැටෙනවා. ඊට පස්සේ ආයෙත් පොඩි නැගී හිටීමකින් තමයි ඉතුරු 2500 ඉවර වෙන්නේ. ඒක තමයි ක්‍රමය. හැම ශාසනයක්ම හරි අඩකින් කඩා වැටිලා ආයෙ නැගී හිටීමකින් තමයි අවසාන වෙන්නේ. ඒක තමයි මහනුවර යුගයේ ගණින්නාන්සේලා බිහි වුණේ. කසාද බැඳලා හිටිය හාමුදුරුවෝ ඉඳලා තියෙනවනේ මහනුවර යුගයේ. දරු මල්ලු හදාගෙන ගෙවල් දොරවල් පෝෂණය කරන දරුවන්ට කන්න දීලා කුඹුරක් කොටාගෙන හාමුදුරුවෝ ඉඳලා තියෙන්නේ. මහනුවර යුගයේ. ඒ ගණින්නාන්සේලාගේ යුගයේ තමයි හරියටම 2500කින් බුද්ධ ශාසනය වැටීම. ඒ හැම ශාසනයක් මෙහෙමයි. ඊට පස්සේ පොඩි නැගී හිටීමකින් ඉවර වෙන්නේ. හැබැයි අර මුල් යුගයේ තරම් රහතුන් බිහි වෙන්නේ නෑ. ඉතා කුඩා යුගයකින් මේ සරල රේඛාවක් නම් මේක අනිත් 2500 ඉතාම කුඩා නැගී හිටීමකින් අවසාන වෙන්නේ. ඒ නැගී හිටීම තමයි මේ ආරම්භ වුණේ. ඒකට හේතුව තමයි මේ වෙනකොට පෘථුවිය අපිරිසුදු වුණු ක්‍රියාවලිය එක පැත්තකින් පිරිසුදු කරනවා. අඩුම 2060 විතර වෙනකොටවත් ලෝකේ රහතුන් බිහි වෙන්න පටන් ගන්නවා. හේතුව තමයි ඒක තමයි අර ආතර් සී ක්ලාක් මහත්තයා එහෙම කිව්වේ 2050 ප්‍රබුද්ධ ඉගැන්වීම් බුද්ධ ආගම වෙනවා කියලා. එයා ඒක නිකම්ම කියපු කතාවක් නෙමෙයි. එතකොට දැන් මේ යන විදිහට වෙයිද? වෙන්නේ නෑ. හේතුව තමයි අර ලෝකේ න්‍යෂ්ටික වලින් ලෝකේ ගහ ගන්න ගියාම මිනිසුන්ගේ අපේක්ෂා භංගත්වයට යනවා. අනේ අපිට මොකද වුනේ? අපිට කොතනද වැරදුනේ කියලා හොයනකොට මැවුම්වාදී ඉගැන්වීම් වේගෙන් කඩා වැටෙනවා. මේක කරන කිසි දෙවියෙක් නෑ කියලා මිනිස්සු නිදහසේ හිතන්න පටන් ගන්නවා. අන්න නිදහසේ හිතනකොට මිනිස්සු බුදු කෙනෙක් ගැන පවා ප්‍රශ්න කරනවා. අන්න එතකොට තමයි බුදු දහමට මිනිස්සු වේගෙන් කිට්ටු වෙන්නේ. ඒ කාලේ තමයි. ඒකට ලෝකේ ධර්මතාවය දැන් හදාගෙන යනවා. ඒ කියන්නේ මේ සාමාන්‍යයෙන් අවුරුදු 18 20 තරුණයෝ හරි ගුණවත්. හොඳට ගුණ ධර්ම පුරනවා. හේතුව තමයි අර අනාගතයේ යුගයට මේ වෙනකොට ධර්මතාවය සකස් කරගෙන යනවා ගුණවතුන්ගේ යුගයට. එක පැත්තකින් විශ්ව පෘථුවිය පිරිසුදු කිරීමේ ක්‍රියාවලිය ඒකත් ධර්මතාවය කරගෙන යනවා. ධර්මයේ හිටියොත් විතරයි රැකෙන්නේ. යන්තම් හරි ධර්මයේ එල්ලිලා හිටියොත් ඒ මිනිහා රැකෙයි. ධර්මයේ නැත්තම් ඉස්සරහට ආරක්ෂාවක් නෑ. පියඋරුමෙන් හම්බුණු භූමිය තමයි ධර්මයේ. ධර්මයේ ඉන්න. ධර්මයේ හිටියොත් කිසි දෙයක් නිසා කෙනෙක්ව විනාශ වෙලා යන්නේ නෑ. කර්මයේ කර්මය කර්මානුරූපව ඒකට කර්ම සකස් වෙලා නැත්තම් විනාශ වෙන්නේ නෑ. ගුණවත් වෙන්න. අඩුම පන්සිල්වත් රැකගෙන ඉන්න. පන්සලට යන්න බැරි වුණාට කමක් නෑ. මේ අපේ තියෙන වැඩත් එක්ක හැම වෙලාවෙම පන්සල් වල ඉන්න බෑනේ. ඒ වුණාට පුළුවන් නම් උදේන්ම නැගිටලා පුළුවන් නම් විනාඩි 5ක් විතර ඇඳේම වාඩි වෙලා 4:45 5ත් වගේ කාලය ඇතුළත තුර ඒ කාලේ තමයි ඉතාම හොඳ කාලේ. මොකද මේ ලෝකෙ නෙට්වර්ක් එකක් තියෙනවා ආධ්‍යාත්මික අය සමවදින. තාක්ෂණික ජාලයකුත් තියෙනවා. ඒක කවුරුවත් කියන්නේ නෑ. ලංකාවේ කීප දෙනෙක් ඒකට සම්බන්ධයි. ඒ වුණාට ඒක ඉතාම රහසිගතයි. මොකද ඒකට හානි කරන්න පුළුවන් මේ ඒකට විරුද්ධ කෙනෙක් ආවොත්. තාක්ෂණික ජාලයකුත් තියෙනවා. කොහොමද මේ චිත්ත තරංග පෘථුවියට මුදා හැරියාම වේගයෙන් පෘථුවිය මේ ඒ චිත්ත තරංග පෘථුවියත් එක්ක සමවදින්නේ කියලා තාක්ෂණික ජාලයකුත් තියෙනවා. ආධ්‍යාත්මික නෙට්වර්ක් එකකුත් තියෙනවා. ඒකට ඔය කැලෑවල ඉන්න හාමුදුරුවෝ පින්වත්නි අනුරාධපුරයට එහෙම එකතු වෙනවා අවුරුද්දට සැරයක්. මට තියෙන ප්‍රශ්නේ කොහොමද පණිවිඩය එළියට යවා ගන්නෙ කියන එක. ඒගොල්ලෝ ෆෝන් එකක් තියා ඒගොල්ලෝ දැකලවත් නෑ. අද සඳුදාද කියලාවත් දන්නේ නෑ. ඒ ඔක්කොම 5000ක් විතර එකතු වෙනවා ඔය ශ්‍රී මේ අනුරාධපුරේ මේ රුවන්වැලි සෑය ළඟට එක කාලෙකට. එකම දවසක එකම වෙලාවක එකතු වෙනවා. ගැටලුව තියෙන්නේ කොහොමද පණිවිඩය හුවමාරු කරගන්නේ කියන එක. ඒකට රහසක් තියෙනවා. ආධ්‍යාත්මික ජාලයක් තියෙනවා මේ පෘථුවියේ. ඒ ජාලයට සමවදින්න පුළුවන්. ඒකට හොඳම වෙලාව තමයි අර භාරතයේ කියපු බ්‍රහ්ම මුහූර්තය. උදේ. නිකන් අපිට වෙලාවක් හරියට කියන්න බෑ, මේ ඉරේ පායන එකත් එක්ක වෙනස්කම් වෙන්න පුළුවන්. හොඳම වෙලාව තමයි 4:15 5ට විතර භාවනාවකට සමවදින. හේතුව තමයි පෘථුවිය රත් වෙලා රත් වෙලා රත් වෙලා හොඳටම නිවුණු වෙලාව තමයි ඒක. මං හිතන්නේ ඒ වෙලාව හොඳයි කියලායි. ඒ වගේ මේ ආධ්‍යාත්මයට බර වෙන්න ඉස්සරහට ගැඹුරු ආධ්‍යාත්මික යුගයට තමයි ඔබ විවෘත වෙන්නේ. එවැනි ලෝකයට අපි යන්නේ. ඒ නිසා පුළුවන් තරම් ගුණධර්ම පුරන්න, ගුණධර්ම වලට වැටෙන්න දෙන්න එපා. හොඳට ගුණධර්ම රැක ගන්න මේ අන්තිම අවස්ථාව වෙන්න පුළුවන්. ඔබ හැම දෙනාටම චතුරාර්ය සත්‍ය.